Cadbury, Colombo Cadbury, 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 Colombo Cadbury. ආයුබෝවන්. ඔබ නැවතත් එකතු වෙලා ඉන්නේ 60 වන කොළඹ දිසා බාලදක්ෂ කැම්පරියත් එක්ක. ඉතින් මේ වෙලාවේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා සෞඛ්‍ය අමාත්‍යාංශයේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ විශේෂඥ සෞඛ්‍ය වෛද්‍ය උත්පලා අමරසිංහ මහත්මිය. ආයුබෝවන් කියලා ඔබතුමිය පිළිගන්නවා. ආයුබෝවන්. ඉතින් ඔබතුමියගේ අමාත්‍යාංශයේ කාර්යභාරය මොකක්ද මේ වෙන විට අපේ කැම්පරිය තුළ? ඔව්, ඇත්තටම සෞඛ්‍ය අමාත්‍යාංශයේ විවිධ සේවාවන් මේ අවස්ථාවේ ඉෂ්ට වෙමින් පවතිනවා. ඉතින් පුතාලා ඒ වගේම සමහර දුවලත් මේ දවස් හතරෙම රැඳී ඉන්නවා. ඉතින් ඒ අයගේ සෞඛ්‍ය සේවය, ඒ අය සඳහා අවශ්‍ය පහසුකම් හා සුවය සැපයීම ජාතික රෝහල ඇතුළු විවිධ ආයතන වලින් සිදු කෙරෙන අතර සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ කාර්යභාරය වෙලා තියෙන්නේ මේ දරුවන්ගේ සෞඛ්‍ය පිළිබඳ තියෙන දැනුම වඩා හොඳ තැනකට අරන් එන්නත්, ඒ වගේම මේ නායකත්වය පිළිබඳව ඇත්තටම ප්‍රතිමූර්තියක් විදිහට තමයි ස්කවුට්ස්ලා අපි දකින්නේ. ඉතින් ඒ අයගේ නායකත්ව කුසලතා සෞඛ්‍යයත් එක්ක එකතු කරන්නට තමයි අපි සූදානමින් ඉන්නේ. ඇත්තටම දැන් ඇත්තටම හරිම ලස්සන තේමාවක් තියෙනවා මේ සුවය රැගෙන යන තේමාවක තමයි මෙවර මේ ඔබේ ස්කවුටින් මේ කැම්පෝරි එක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒකේ සෞඛ්‍ය තේමා කරගෙන අපි මේ දරුවන්ගේ තියෙන දැනුමත් එක්ක ඒගොල්ලෝ ප්‍රජාවට කොහොමද සුවෙන් ඉන්න යහමඟ ගන්වන්න නායකත්වය අරගෙන යන්නේ කියන එක තමයි අපි කියලා දෙමින් ඉන්නේ. ඉතින් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඔබතුමියටත් ඔබතුමියගේ අමාත්‍යාංශයෙන් පැමිණලා තියෙන අනෙකුත් නිලධාරීවරුන්ටත් අපි බාලදක්ෂයන් වෙනුවෙන් මහඟු සේවාවක් මේ දින හතර පුරාවටම ඉටු කරන්නට අපි සමග එකතු වීම සම්බන්ධයෙන් නැවත වතාවක් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙමින් අපි මීළඟ වතාවේ හමු වෙමු මේ 60 වන කොළඹ දිසා බාලදක්ෂ කැම්පරිය. Cadbury, Cadbury, Colombo Cadbury, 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 Colombo Cadbury.